Hello everyone. Something කියන වචනය සරල වාක්‍ය තුල යොදාගෙන එදිනෙදා කතා බහේදී කොහොමද පාවිච්චි කරන්නේ කියලා අපි අද මේ වීඩියෝවෙන් ඉගෙන ගමු. Let's eat something. අපි මොනවා හරි කමු. කෑම මේසෙට ගියාට පස්සේ මේ දෝණි කල්පනා කරනවා කන්නේ මොනවද කියලා. එතකොට අම්මා කියනවා eat something. මොනවා හරි කන්න. eat something. මොනවා හරි කන්න. නිදහස් තැනකට ගියපු යාළුවෝ දෙන්නෙකුගෙන් එක්කෙනෙකුට හිතෙනවා මොනවා හරි බොන්න. අපි මොනවා හරි බොමු. Let's drink something. Let's drink something. මොනවා හරි බොන්න. Drink something. Drink something. මොනවා හරි කියන්න. Say something. Say something. මොනවා හරි කියන්න. ඉතින් මේකට කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැති වෙනකොට මෙන්න මෙහෙමත් කියනවා. කරුණා කරලා මොනවා හරි කියන්න. Please say something. තවත් කෙනෙක් යම් අසරණ තත්වයකට පත් වෙනවා. එහෙම නැත්නම් යම් ප්‍රශ්නයකට මැදි වෙනකොට කියනවා Please do something. කරුණා කරලා මොනවා හරි කරන්න. Please do something. කරුණා කරලා මොනවා හරි කරන්න. ලියන්නේ මොනවද කියලා කල්පනා කරනකොට අපි උපදෙස් දෙනවා Write something. මොනවා හරි ලියන්න. Write something. මොනවා හරි ලියන්න. උයන්නේ මොනවද කියලා කල්පනා කර ඉන්නකොට යාළුවා කියනවා Cook something. මොනවා හරි උයන්න. Cook something. හදිසියේ යාළුවාගේ බර්ත්ඩේ එක හරියයි අමතක වෙච්ච කෙනෙක් ඒ ගැන කතා කර ඉන්නකොට තවත් යාළුවෙක් උපදෙස් දෙනවා buy something for him. ඔහු වෙනුවෙන් මොනවා හරි මිලට ගන්න. buy something for him. ඔහු වෙනුවෙන් මොනවා හරි මිලට ගන්න. තව කෙනෙකුට උපදෙස් දෙන්න පුළුවන් අපිට මෙහෙම think something. මොනවා හරි හිතන්න. නිකන් ඉන්න එපා. මොනවා හරි හිතන්න. think something. Saman Yapa සර්ගේ වීඩියෝ බලන නෝනට මහත්තයා මෙහෙම කියනවා Learn something from this video too. Learn something from this video too. මේ වීඩියෝ වෙනුත් මොනවා හරි ඉගෙන ගන්න. අන්න එහෙමයි ඔයත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. අපිට පොඩි වචනයක් වුණාට කමක් නැහැ. අපි හිතන පතන ආකාරය වෙනස් කරගන්න නිර්මාණශීලී වෙන්න. So thank you everyone.